සම්මා සම්බුදු සරණයි සදැහැති සුපින්වත් ඔබ සැමට. සදාම් වසුණු කැමැත්තෙන් අදත් බෞද්ධ රූපවාහිනිය සමගින් ඒකාත්මික වන සදැහැති ඔබ වෙනුවෙන් බෞද්ධ රූපවාහිනිය මේ පැයේ විකාශය කරන දායකත්ව සතරමානුශාසනාවයි අපි මෙලෙසින් ආරම්භ කරන්නේ. මෙතුම් මොදේශනා වෙනුවෙන් අප කළ ගෞරවනීය ආරාධනය පිළිගෙන බෞද්ධ රූපවාහිනී පටිගත කිරීම මැදිරි පරිසරයේ වෙත වැඩම කරන්නට යෙදුන නුගේගොඩ ගංගොඩවිල පන්නෝදයාරාමයේ ගාල්ල උණවටුණ පීල්ලකොට පුරාණ චෛත්‍යලංකාර මහා විහාරය යන ඔබේ මහා විහාරාධිපති කොළඹ විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය ආචාර්ය පූජනීය මඩිහේ සුගතසිරි ගෞරවනීය ස්වාමින් වහන්සේ අපි හැමදෙනාම දොහොත් මුදුනත් මැද සාතුනාද නන්වමින් ධම්සභා මණ්ඩපයේ වෙත පිළිගනිමු. සාදු සාදු සාදු. අද මෙතුම් මොදේශනා වෙනුවෙන් සදැහැති දායකත්වය ලබා දෙනවා කොන්ගාහේන කුරතොට පදිංචි බී.ඒ. සෝමාවතී මහත්මිය ඇතුළු ඒ පවුලේ සදැහැති පින්වත් පිරිස විසින්. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවෙන කාලෝ අයං භදංතා ධම්මස්සවෙන කාලෝ අයං භදංතා ධම්මස්සවෙන කාලෝ අයං භදංතා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස දසයිමානි භික්ඛවේ සංයෝජනානි කතමානි දස පංචෝ රම්වාගියානි සංයෝජනානි පංචොද්දම් වාගියානි සංයෝජනානි කතමානි පංචෝ රම්වාගියානි සංයෝජනානි සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසෝ කාමරාගෝ පටිගෝති. සදහවර වාසනාවන්ත පින්වත්නි, අදත් අපේ පින්නතුන් බෞද්ධ රූපවාහිනියට මේ පැමුණුනේ ලෝතර බුදු පියාණන් වහන්සේ ලෝක සත්‍යය වෙත පතල මහා කරුණාවෙන් දේශනා කොට වදාළ නෛර්යානික සීසත් ධර්මයෙන් කොටසක් ශ්‍රවණය කරලා තමන්ගේ හදවතේ ඇතිවෙන ලෝභ දේශ මොහ මද මාන මක්ක පලාස ඉස්සා මච්චරිය කුකුච්ච දීන මිද්ද විචිකිච්ඡාදී ක්ලේශ ධර්මයන් යටපත් කරගෙන හදවත පිරිසුදු ප්‍රසන්න පවිත්‍ර එකක් බවට පත් කරගෙන පවිත්‍ර හදවතේ ඇතිවන්නා වූ ශ්‍රද්ධාදී කුසල ධර්මයන්ගේ දියුණුව තුලින් කුසල චිත්ත ඒකාග්‍රතා සමාධි කුසල් සිතකට එකඟ වීමෙන් ඇතිවන්නා වූ චිත්ත සමාධියත් ඒ චිත්ත සමාධිය උපයෝගී කර ගනිමින් ලෝකේ ඇත්ත ඇති සැටියෙන් දකින යථා භූත ඥාන දර්ශනයත් ඇති කර ගැනීමටයි නිතර බණහන මේ පින්නතුන්ට අමුතුවෙන් ධර්මාවාදයක් දී යුතුයි කියලා මම අදහස් කරන්නේ. මං හිතනවා මේ අත්තු බුද්ධ ගෞරවය, ධර්ම ගෞරවය, සංඝ ගෞරවය ඇති කරගෙන ඊටාම ඕනකමින් මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරයි කියලා. පින්වත්නි, මේ ධර්ම මාතෘකාවට තෝරගෙන තිබෙන්නේ අංගුත්තර නිකායේ දසක නිපාතයේ සඳහන් වන දස සංයෝජන පිළිබඳවයි. සංයෝජන කියන වචනේ තේරුම පින්නතුනි සංපූර්ව යුඤ්ජ ධාතුවෙන් හැදෙන්නේ සංයෝජේති කියන්නේ බැඳීම ඇති කරයි එකට එක් කරයි කියන එකයි. සංයෝජෙන්තිති සංයෝජනා කියලා අට කතාව අපිට කියලා දෙනවා. මනෝරත පූරණී අටුවාවේ පෙන්වා දීන තියෙන්නේ මොකද්ද? සංයෝජනය කියන්නේ මොකද? එකට එකතු කිරීමයි. නේද? එතකොට මේ සංයෝජන පින්නතුනි ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා.
පංචෝරම් භාගීය සංයෝජන, පංචුද්දම් භාගීය සංයෝජන කියලා. ඕරම් භාගීය සහ උද්දම් භාගීය කියලා මේ අත් අහලා තියෙනවා. ඕරම් කියන්නේ මොකද? මෙන්න අපිට අටුවාව කියලා දෙනවා. ඕරං උච්චති කාම ධාතු තත්ත උප්පත්තින් නිප්පාදෙන්තෝ ඕරම් භාගයානි. ඕරං කියන්නේ කාම ධාතුවයි. එහි උප්පත්තිය ඇති කරන නිසා ඕරම් භාගිය කියලා කියනවා. උද්දම් භාගිය කියන්නේ මොකද්ද? උද්දං උච්චති රූප ධාතු තත්ත උප්පත්තින් නිප්පාදෙන්තෝ උද්දම් භාගයානි. අන්න උද්දං කියනවා රූප ධාතුවට එහි උප්පත්තිය ඇති කරන නිසා පින්නතුනි උද්දම් භාගීය සංයෝජන කියලා කියනවා. එතකොට ඕරම් භාගීය සංයෝජන පහයි. කාමරාග, ව්‍යාපාද වගේම සීලබ්බත පරාමාස වගේම පින්නතුනි සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග, පටිඝ කියලා පෙන්වා දීලා තියෙනවා. පළවෙනි එක තමයි සක්කාය දිට්ඨිය පින්නතුනි. සක්කාය දිට්ඨිය කියන්නේ මොකද්ද? සක්කාය කියන එක පිළිබඳව සඳහන් වෙන ලස්සනම සූත්‍රය තමයි චුල්ල වේදල්ල සූත්‍රය. විසාක කියන උපාසකතුමා ගිහිල්ලා පින්නතුනි ධම්ම දින්නා රහත් භික්ෂුණියගෙන් අහනවා සක්කාය කියන්නේ මොකද්ද කියලා. සක්කායෝති අයියේ උච්චති කිත්තාවතානුකෝ අයියේ සක්කායෝ උත්තා භගවතාති. මොකද්ද මේ භාග්‍යතුන් වහන්සේ සක්කාය කියලා දේශනා කොට වදාළේ? එහිදී ධම්මදින්නා රහත් භික්ෂුණිය දේශනා කරනවා පංචසුකෝ ආවුසෝ විසාක සක්කායෝ උත්තා භගවතාති සේයති ඉදං රූපෝපාදානක්ඛන්தோ වේදනෝපාදානක්ඛන්தோ සංඤෝපාදානක්ඛන්தோ සංකාරෝපාදානක්ඛන්தோ විඥානෝපාදානක්ඛන්தோ ඉමේ උච්ඡන්තාවුසෝ විසාක සක්කායෝ උත්තා භගවතාති සක්කාය සමුදයෝති උච්චති කිත්තාවතානුකෝ අයියේ සක්කාය සමුදයෝ උත්තා භගවතාති. ඔහොම කියලා ඉතා විශාල විස්තරයක් පින්නතුනේ. සක්කාය කියන්නේ මොකක්ද කියලා අහන ප්‍රශ්නෙට ධම්ම දින්නා රහත් භික්ෂුණිය දුන්න උත්තරේ තමයි සක්කාය කියන්නේ මේ පංච උපාදාන ස්කන්ධයයි. ඒ කියන්නේ රූපය, වේදනාව, සංඥාව, සංකාර, විඥාන කියන මේවා පින්දුතුනි මමය මාගේ කියලා උපාදානයෙන් දැඩිව ගැනීමෙන් මේ සක්කාය දිට්ඨිය ඇති වෙන බව එතුමිය ඊටාම පැහැදිලිව දේශනා කොට වදාලා. ඒ කියන්නේ ආත්මීය ලක්ෂණයෙන් ගන්නවයි කියන එකයි. පැහැදිලිනේ? මේ අත කාට හරි හිතන්න පුළුවන් ද ඇත්තටම මොකක්ද ආත්මය කියන්නේ? මෑත්තන්ට ආත්මයක් තියනවද? ඔව්. කවුරු හරි අහුවොත් ආත්මය කියන්නේ කියලා මොකද්ද මෑත දෙන උත්තරේ? මෑත්තෝ ආත්මය පිළිගන්නවද නැද්ද? පිළිගන්නවා. ඔව්. ආත්මය පිළිගන්නවා. ඈ බෞද්ධ ආත්මය පිළිගන්නවද? අනිච්ච දුක්ඛ අනාත්තද අත්තද අපිට තියෙන්නේ? අනිච්ච දුක්ඛ අනාත්ම. අනාත්ම කියන්නේ ආත්මයක් තියෙනවා කියන එකද නෑ කියන එකද? නෑ. ආත්මයක් නෑ කියන එක නේ. දැන් පන්සිල් සමාදන් වෙලා නේද ඉන්නේ? ඔව්. ඉතින් ඒ නිසා හොඳට හිතලා උත්තර දෙන්න ඕන. නේ? ආත්මයක් නෑ කියන එක දැන් එතකොට ආත්මය පිළිගන්න කට්ටිය ආත්මයක් නෑ කිව්වම මොකද වෙන්නේ? එතනම පන්සිල් කැඩෙනවා. නේද? ඒ නිසා හොඳට කල්පනා කරලා උත්තර දෙන්න ඕන. දැන් ආත්මය කියන එක පින්නතුනි හුඟ දෙනාට කොච්චර කියලා දුන්නත් හරි අමාරුයි තේරුම් අරගන්න. තේරුණා? අපි දැන් කොච්චර ආත්මය පිළිගන්නේ නැහැ කිව්වත් බෞද්ධ වශයෙන් අනිත්‍ය දුක්ඛ අනාත්ත කියලා අපි කිව්වට අපි ආත්ම ගෞරවය පිළිගන්නවනේ. ඒතකොට ආත්මයක් නැත්නම් ආත්මයට ගෞරවයක් තියනවද කියන ප්‍රශ්නය හුඟ දෙනා අපෙන් අහන්න පුළුවන්. ඒ නිසා මේක ඉතාම හොඳට තේරුම් ගන්න ඕන තැනක්. තේරුණාද? නිකන් ආවට ගියාට උත්තර දීලා මේක තේරුම් ගන්න බෑ. ආත්මීය ලක්ෂණය කියන එක හරි කල්පනාවෙන් තේරුම් ගන්න ඕන. ඒ නිසා පෙළ දහම නැත්තම් ත්‍රිපිටකය කියෝගෙන යනකොට සූත්‍රවල මේ අත්ත කියන පදයට ප්‍රධාන පද 4ක් දීලා තියෙනවා. යමක් අත්ත වෙන්න නම් කරුණු 4කින් යුක්තයි. මොකක්ද මේ කරුණු 4? නිත්‍යයි, දුවයි, අවිපරිණාමී, සස්සතයි. නිත්‍ය කියන එක මෑත්තට තේරෙනවනේ. යමක් නිත්‍ය නම් අන්න ඒක ආත්මයි. දුව කියන්නේ ස්ථිරයි කියන එක. අල්ප ප්‍රාණ දුවන්න නෙවෙයි මහ ප්‍රාණ දුවන්න.
අල්ප ප්‍රාණ දුයන්න කිව්වොත් මෙයාටගේ දූලනේ. මෙතන මහ ප්‍රාණ දුයන්න නේද? මහ ප්‍රාණ දුයන්නෙන් කියන්නේ මොකද්ද? දුහ කියන්නේ ස්ථිරයි. නිත්‍යයි, දුවයි, අවිපරිණාමී. අවිපරිණාමී කියන්නේ මොකද? වෙනස් වෙන්නේ නැහැ. සස්සතයි, සදාකාලිකයි. පැහැදිලිද? යමක් ස්ථිර නිත්‍ය නම්, ස්ථිර නම්, වෙනස් වෙන්නේ නැත්නම් සදාකාලික නම් අන්න ඒකට කියනවා ආත්මය කියලා. එතකොට ලෝකේ ඇතිවෙච්ච හැම වස්තුවකම ස්වરૂපය මොකද්ද? හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත කිසිම දෙයක් මේ ලක්ෂණ හතරට අහු වෙන්නේ නැහැ. ඒ කියන්නේ නිත්‍ය කිසිම දෙයක් නැහැ. ස්ථිර කිසිම දෙයක් නැහැ. නේද? මේ සේරගේම ස්වરૂපය මොකද්ද? අනිත්‍යයි. අනිත්‍යයි කියන්නේ වෙනස් වෙනවා කියන එක. එතකොට අපි මේ වෙනස් වීම තේරුම් ගන්නේ කොහොමද? ඇත්තට මේ අත මට කියන්න මොකද්ද වෙනස් වෙනවා කියන්නේ කියලා. දැන් අද මෙතන බණට ආපු ඇත්තෝ දැන් බණ අහන්න ආපු අය නෙවෙයි දැන් ඉන්නේ. වෙනස් වෙච්ච අය. නේ හෙරක්ලිටස් කියන දාර්ශනිකයෙක් කිව්වේ මොකද්ද? මිනිහෙකුට එක් ගඟක් දැකිය නොහැකිය දෙවරක්. ගඟක් මිනිස්සෙකුට දෙසරයක් දකින්න බෑ. හේතුව ඇයි? ගඟ ගලාගෙන යන හින්දා. නේද? බුදුහාර දේශනා කරේ කොහොමද? දකින්නට දෙවරක් එසේ ජීවත් නොවේ කිසියෙක්. ගංගාවක් දෙසරයක් දකින්න මිනිහෙක් දෙසරයක් ජීවත් වෙන්නේ නැහැ. හේතුව ඇයි? වෙනස් වෙන නිසා. එතකොට අපේ වෙනස් වීම අති ශීඝ්‍රයි. එතකොට මේ අත වෙනස් වීම කියන්නේ මොකක්ද ඇත්තටම? කොහොමද අපි වෙනස් වීම තේරුම් ගන්නේ? දැන් අවුරුදු 40ක් 50ක් බණ අහපු ඇත්තොත් ඉන්නනේ මෙතන. කියන්න බලන්න මෙච්චර බණ අහලා තියෙන අය නිත්‍යයි දුවයි නේද? මොකද්ද මේ වෙනස් වෙනවයි කියන්නේ? බුද්ධ ආගමේ තියෙන මූලිකම අදහසක්. මේවා මේ අත හොඳට ඉගෙන ගන්න ඕනේද මම මේ ප්‍රශ්න කරලා කියලා දෙන්නේ. හුඟ දෙනා පින්නතුනි පැහැදිලි අවබෝධයක් නැතිකම තමයි තියෙන ප්‍රධාන ප්‍රශ්නේ. ඒ නිසා මේව හොඳට තේරුම් ගන්න ඕන. වෙනස් වෙනවයි කිව්වට මදි. කවුරු හරි යවුවොත් මොකද්ද වෙනස් වෙන්නේ කියලා කෝ අපි කවුරුත් වෙනස් වෙලා නැහැ නේ. දැන් ආපු කට්ටිය ඔක්කොම එහෙම යනවනේ. නේද? ඒ නිසා වෙනස් වීම තේරුම් ගන්න මෙහෙමයි. කොහොමද? උදය සහ වය. මෙයා දන්නේ බුදුහාඳුරන්ට බෝසත්වරයෙක් වශයෙන් බුද්ධත්වයට පත් වෙන වෙලාවේ ඇති වුණානේ නවමහා විදර්ශනා ඥාන කියලා විදර්ශනා ඥාන 9ක්. ඒ 9න් එකක් මොකද්ද? උදයබ්බේ ඥානය. මොකද්ද උදයබ්බේ ඥානය කියන්නේ? උදය වය දැනගන්නා නුවණ. මොකද්ද උදේ වය කියන්නේ? උදය කියන්නේ ඇති වෙනවා, වය කියන්නේ නැති වෙනවා. ඇතිවීම සහ නැතිවීම අතිශීඝ්‍රයෙන් වෙනකොට මොකද්ද අපි කියන්නේ ඒකට? පවතිනවා කියලා. යමක් ඇති වෙනවා සහ නැති වෙනවා අතිශීඝ්‍රයෙන් වෙනකොට අපි කියනවා පවතිනවා කියලා. දැන් ගිනි පෙලෙල්ලක් අරගෙන අතිශීඝ්‍රයෙන් කරකැවුවොත් මොකද වෙන්නේ? ගිනි වලල්ලක් වගේ. ඒතරෝන මේකට මට නම් හම්බෙච්ච ලස්සනම උදාහරණය තමයි විදුලි බුබුල. මෙයා දන්න විදුලි බුබුලක අභ්‍යන්තරයේ තියෙන මොකද්ද? ආගන් කියන වායුව. ආගන් කියන වායුව තියෙන්නේ. ඒතර මේ විදුලි බුබුල ඇතුලේ තියෙන දඟරයක්. මේ දඟරය මොකද වෙන්නේ? විද්‍යාව ඉගෙන ගත්ත දරුවෝ දන්නවනේ මොකද්ද වෙන්නේ? අති ශීඝ්‍රයෙන් නිවිපත් වෙනවා. ඒ පත් වෙනකොට අපි කියනවා මොකක් කියලාද? දැල්වෙලා තියනවා කියලා. ඇත්තටම මේ විදුලි බුබුල් එකක්වත් දැල්වෙලා තියනවද? නැහැ. මේ විදුලි බුබුල් ඔක්කොම නිවිපත් වෙනවා. ඒක අතිශීඝ්‍රයෙන් වෙනකොට අපි කියනවා දැල්වෙලා තියනවා කියලා. මේක තේරුම් ගන්න ඕන කියලා. මෙන්න මේ අනිත්‍ය ස්වરૂපය තේරුම් ගත්තේ නැත්නම් කවදාවත් ආත්මීය ලක්ෂණේ තේරුම් ගන්න බෑ. ආත්මීය ලක්ෂණේ තේරුම් නොගත්ත කිසිම කෙනෙකුට පින්නතුනි මෙයාත් හිතන්න මේ සක්කාය දිට්ඨියෙන් අයින් වෙන්න බෑ. සක්කාය දිට්ඨිය තියෙන තුරාවට කවදාවත් සසරින් එතර වෙන්න බෑ. ඒ නිසා මමය මාගේ මගේ ආත්මය කියන හැඟීමෙන් අපි අයින් වෙන්න ඕන. එතකොට මෙන්න මේ වෙනස් වීම තේරුම් ගැනීම තමයි ඒකට තියෙන ප්‍රධානම පියවර. එතකොට මෙන්න මේ වෙනස් වීම තේරුම් ගන්න බුදුහාඳුර අපිට ක්‍රමවේදයක් උගන්වා දුන්නා. මොකක්ද ඒ ක්‍රමවේදය? පටිච්ච සමුප්පාදය. මොකද්ද පටිච්චසමුප්පාදය කියන්නේ තියෙනවනේ? ඉමස්මින් සති ඉදං හෝති. ඉමස්ස උප්පාදා ඉදං උප්පජ්ජති. ඉමස්මින් අසති ඉදං නොහෝති. ඉමස්ස නිරෝධා ඉදං නිරුජ්ජති.
මේ ඇති කල්ලි මේ වේ මේ නැති කල්ලි මේ නොවේ මේ උපදුණු කල්ලි මේ උපදී මේ නූපදුණු කල්ලි මේ නූපදී මේ විදියට පින්නතුනි තාම ලස්සනට ධර්මයේ පටිච්ච සමුප්පාදේ විස්තර කරනවා. දැන් අපේ මාතෘකාව සක්වය දස සංයෝජන නිසා පින්නතුනි ඒවා මම විස්තර කරන්න හිතන්නේ. දෙවෙනි කාරණේට අපි යනවා විචිකිච්ඡාව. විචිකිච්ඡාව කියන්නේ මොකද්ද පින්නතුනි? සැකය. නේද? සැකය කියන එක කාංකා විතරණ විසුද්ධිය දක්වාම යන එකක්. සැකය. ඒ කියන්නේ පච්චේ පටිග්ගහේ ඥානය කියන එකක් තියෙනවා. මම අහලා තියෙනවා සැකය 16 ආකාරයි. 16 ආකාරයක් තියෙනවා සැකය. වර්තමාන සැක 6ක් තියෙනවා. අතීත සැක 5ක් තියෙනවා. අනාගත සැක 5ක් තියෙනවා පින්නත්. දැන් මේ ඇත්ත හිතනවා ඇත්තටම අතීතේ මං හිටියද? ඇත්තටම මං අතීතේ හිටියේ නැද්ද? අතීතේ මං කොහොමද හිටියේ? අතීතේ මං මොන ආකාරයෙන්ද හිටියේ? මං කොහොම ඉඳලා කොහොමද ආවේ? අන්න සැකපායි. අනාගතේ මං ඉදීද? අනාගතේ මං නොසිටීද? අනාගතේ මං කොහොම ඉදීද? අනාගතේ මං කොයි ආකාරයකින් ඉදීද? මෙහෙ ඉඳලා කොයි ආකාරයකින් අනාගතයට යයිද? අන්න අනාගතයට සැකපායි. තේරුණාද? වර්තමානයේ අපි ඇත්තටම මං ඉන්නවද? මම කියලා කෙනෙක්. ඇත්තටම මම කියලා නේද නැද්ද? නේද? මම ඇත්තටම මං කොහොමද ඉන්නේ? මමයි කියලා කෙනෙක් කොහොමද ඉන්නේ? කොහොමද මමයි කියලා කෙනෙක් නොඉන්නේ ඉන්නේ? ඇත්තටම මම ඊළඟ භවයට යයිද? එහෙම නැත්නම් මං ඊළඟ භවයට නොයයිද? ওই විදියට නේද කාංකා විතරණ විසුද්ධියදී පින්නතුනි මේ සැකේ ලක්ෂණ 16ක් උගන්වනවා. ඉතින් මේ විදිහට තමන් පිළිබඳ ඇති කරගන්න මේ සැකේ එන්නේ මොකක් හින්දාද? අන්න අර මුලින් කියපු ආත්මීය ලක්ෂණේ ඉඳලා. ඒ නිසා අපි ඇති කරගන්න ඕනේ ඒක නැති කරගන්න මොකද්ද? පච්චය පරිග්ගහ ඥානය කියන එක. පච්චය පරිග්ගහ ඥානය කියන එක අහලා තියෙනවද? පච්චය පරිග්ගහ ඥානය කියන්නේ මොකද්ද? පච්චය කියන්නේ මොකද්ද? පච්චය කියන්නේ පින්නතුනි සංස්කාරයන්ගේ ඇතිවීම පැවතීම හෝ පැවතීම හෝ ඇතිවීම හා පැවතීම කියන එක පිළිබඳ දැන ගැනීම තමයි පච්චය කියලා කියන්නේ. පැහැදිලිද? එතකොට පරිග්‍රහය කියන්නේ පින්නතුනි අයිති කර ගැනීම අල්ලා ගැනීම. ඒ පිළිබඳ දැනගන්නා නුවණට තමයි පච්ච පරිග්‍රහ ඥානය කියන්නේ. එතකොට මෙන්න මේ පච්ච පරිග්‍රහ ඥානය ඇති වුණාම අතීත වර්තමාන අනාගත කියන කාලත්‍රයේ තමා පිළිබඳව සැකය ඇති වෙන්නේ නැහැ. ඒක තමයි ආත්මීය පැත්තෙන් මේ විචිකිච්ඡාව පෙන්නන්නේ. ඊට අමතරව අනිත් බාහිර පැත්තෙන් අපිට සැක ඇති වෙන්නේ කොහොමද? බුද්ධේ කංකති, ධම්මේ කංකති, සංඝේ කංකති, පුබ්බන්තේ කංකති, අපරන්තේ කංකති, පුබ්බාපරන්තේ කංකති, සික්ඛාය කංකති, පටිච්චසමුප්පාදේ කංකති. නේද? සැකේ ප්‍රධාන කොට 8යි. බුදුහාඳුර ගැන සැක කරනවා, ධර්මයේ ගැන සැක කරනවා, සංඝයා ගැන සැක කරනවා, පෙර භවයේ ගැන සැක කරනවා, පසු භවයේ ගැන සැක කරනවා, ශික්ෂාපද ගැන සැක කරනවා, පටිච්චසමුප්පාදේ ගැන සැක කරනවා. දැන් සමහරු බුදුහාඳුර අඳුරගත්තේ නැති අය ඇත්තටම බුදුහාරු කෙනෙක් හිටියද? මේ බුදුහාඳුර කියව බණද? කොහොම කියලා සමහර අයට සැකයි. මේ ඇත්තෝ නිතර බණහන අය වශයෙන් නිකමට නේද? මේ ඇත්තෝ නිකමට ওই බුද්ධ ආගමේ තියෙන මූලික ඉගැන්වීම් පටිච්ච සමුප්පාදේ, චතුරාර්ය සත්‍ය, ත්‍රිලක්ෂණය, සප්ත විසුද්ධිය, සප්ත බොජ්ජංග, දස සංයෝජන මේ වගේ තියෙනනේ සතර සතිපට්ඨාන මේ වගේ තියෙන බුද්ධ ආගමේ මූලික ඉගැන්වීම්. ওই ඉගැන්වීම් පිළිබඳව නිකමට කොයි පොතක් අරගෙන ලියලා බලන්නකෝ විවේකීව ඉන්න වෙලාවක Tamanට කොච්චර ලියන්න පුළුවන්ද කියලා. දැන් ඊටාම් ප්‍රකට කියන චතුරාර්ය සත්‍ය. මෙයාට චතුරාර්ය සත්‍ය ගැන ලියන්නකෝ බලන්න වෙලාවක නිකමට කොයි පොතක් අරගෙන Tamanට පිටු 10ක් අල් ලියන්න පුළුවන්ද කියලා බලන්න. චතුරාර්ය සත්‍ය පිළිබඳ. පුළුවන් කෙනෙක් ඉන්නවද අත උස්සන්න බලන්න. කොච්චර අමාරුද පින්නද ලියන්නේ එහෙම. නිකන් වචනයක් දෙකක් කියත හැකි ලියන්න බෑ. හොඳට උත්සාහ කරලා බලන්න. ඒ කියන්නේ අපි මෙච්චර බණ ඇහුවට ඇත්තටම අපි බුද්ධ ආගම දන්නේ නැහැ. තේරුණා? ඒ නිසා බුදුහාඳුරෝ දකින්නේ අපි ධර්මයේ ඉගෙනීම තුළින්. බුදුහාඳුරෝ කියන්නේ මහා පුදුම එක්කෙනෙක්. උන්වහන්සේගේ ධර්මයේ පින්නතුනි සුවිශාලයි. ඒක වචනෙන් කියා දෙන්න බෑ.
දහම් රසයේ තමන්ට දැනුණු එක්කෙනා ධර්මයෙන් කවදාවත් ඈත් වෙන්නේ නැහැ. ධම්ම පීති සුඛං සේති. දහම් රසයේ බොන තැනත්තා හැමදාම සැපසේ වෙදෙනවා. ඒ නිසා බුදුහාඳුර ගැන පැහැදුණු අය, උන්වහන්සේ ධර්මයේ දැනගත් අය බුදුහාඳුරන්ට සැලකුවේ පුදුම ආදරයකින්. දැන් සංයුත්ත නිකායේ තියෙන පින්නතුනි කොණ්ඩඤ්ඤ සූත්‍රය කියලා සූත්‍රයක්. මේ කොණ්ඩඤ්ඤ කියන හාඳුර දන්නනේ පළවෙනි රහතන් වහන්සේනේ. මේ කොණ්ඩඤ්ඤ හාඳුර බුදුහාඳුර බලන්න ඇවිල්ලා දවසක් කකුල් දෙක අත ගන්නවා. මේ කකුල් දෙක ඉඹිනවා කට තියලා පින්නතුනි. ඊළඟට අත් දෙකෙන් මිරිකනවා. මිරිකල කියනවා ස්වාමීනි මම කොණ්ඩඤ්ඤ. මේ සංයුත්ත නිකායේ 3 වෙනි පොතේ තියෙන පින්නතුනි. ඒ තරම් බුදුහාඳුරන්ට ආදරෙයි. ඇයි ඒ? බුදුවරයා කියන්නේ ඒ තරම් සුවිශාල කෙනෙක්. නේද? උන්වහන්සේගේ නවආරහදී බුදුගුණ ගැන හිතනකොට නේද? අරහං අරහෝති නාමේන අරහං පාපං නකාරේ අරහත්ත පලං පත්තා අරහං නාම සෝමුනි. නේද? අපි කියන්නේ රහසත් පවුනකොට කෙලෙසර යුණු දුරුකොට නිසි වූ යෙන් පුදට අරහයයි නම කියති මුනිදුට. නේද? බුදුහාරණේ සම්මා සම්බුද්ධ කියන්නේ ඇයි? මේ අත දන්නෝ දුක්ඛ සමුදය නිරෝධ මග්ග කියන චතුරාර්ය සත්‍ය දැනගත්තේ හින්දා. පරිඤ්ඤයන්ති මේ භික්ඛවේ. නේද? පහතබ්බන්ති මේ භික්ඛවේ. ඒ වගේම සච්චිකා තබ්බන්ති මේ භික්ඛවේ. භාවේ තබ්බන්ති මේ භික්ඛවේ කියලා මේ චතුරාර්ය සත්‍ය පිළිබඳ උන්වහන්සේ දේශනා කරේ. නේද? පරිඤ්ඤය කියන්නේ හාත්පසින්ම දුක්ඛ සත්‍ය දැනගත්තා. සමුදය සත්‍ය සම්පූර්ණ පැත්තකටනේ පහතබ්බ ප්‍රහාණය කළා. වගේම නිරෝධ සත්‍ය සච්චිකාතබ්බ මේ නියමාකාරයෙන් අවබෝධ කරගත්තා. ස අච්චිකාතබ්බ නේද? ඒ වගේම භාවේතබ්බ අරිෂ්ඨාංග මාර්ගයේ වැඩුවා. ඒ නිසා බුදුහාඳුරන්ට කියනවා සම්මා සම්බුද්ධෝ කියලා. විද්‍යාචරණ සම්පන්න බුදුහාන්ටයි විද්‍යාචරණ සම්පන්න කියන්නේ. අෂ්ට විද්‍යා 15 චරණ ධර්ම තිබෙච්ච නිසා. මම දන්නෝනේ විපස්සනා ඥාන මනෝම ඉද්දි පබේදෝ පිට දිබ්බ සෝතං පරංච චේතෝ පරියාය ඥානං පුබ්බේ නිවාසානුගතං ඥානං දිබ්බංච චක්කා සව සංඛයෝච ඒතානි ඥානානි ඉදට්ඨ විද්‍යා කියලා අෂ්ට විද්‍යාවන් පෙන්වලා දෙනවා නේද? මේ අෂ්ට විද්‍යාවන් බුදුහාඳුරන් තිබුණා. සීලං වරං ඉන්ද්‍රිය සංවරෝච මත්තා සුතා ජාගරියානි යෝගෝ සද්දා හිරොත්තබ්බ බහුසුතාත්තං චත්තාරි ඥානා නිචකානමානි යොමු කියලා 15 චරණ පින්නතුනි පෙන්නලා තියෙනවා. ඉතින් ඒක විස්තර කරන්න පුළුවන් සෑහෙන කාලයක් අවශ්‍යයි. ඉතින් මේ බුදුහාඳුරන්ගේ විද්‍යාචරණ ගුණය, සුගත ගුණය, නේද? අනුත්තර පුරුෂ ධම්ම සාර්ථී ගුණය. මේවා මේ පින්නතුන් හිතන්න ඕන. ඒ හිතනකොට ඒව ඉගෙන ගන්නකොට ඒව අවබෝධ කර ගන්නකොට කවදාවත් බුදුහාඳුරෝ බුදුවරයෙක් නොවේ කියන හැඟීම එන්නේ නැහැ. නේද? බුදුහාරම දේශනා කරලා තියෙන කොහොමද? බුද්ධෝපි බුද්දස්ස බණීය වන්නං අඤ්ඤම්පි චේකිච්ච මබා සමානෝ කීයේත කරක්කප්පේ චිරජීග මන්තරේ වන්නෝන කීයේත තථාගතස්ස. බුදුවරයෙක්ගේ ගුණ නේද? කල්පයක් තිස්සේ කියනෝ වෙන කිසිම බණක් නොකියා. ඒත් කල්පේ ඉවර වෙනවලු බුදුගුණ ඉවර වෙන්නේ නැතිලු. ඇයි බුදුහාඳුර මෙච්චර සුවිශේෂ වෙන්නේ? අභිඤ්ඤයං අභිඤ්ඤාතං භාවේ තබ්බංච භාවිතං පහතබ්බං පහීනං මේ තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ. නේද? සේක බ්‍රාහ්මණයට කිව්වේ මොකද්ද? දැනගත යුතු සියල්ල දැනගත යුතු නිසාද? වැඩි යුතු සියල්ල වැඩි නිසාද? පැත්තකට කරන්න ඕන සියල්ල පැත්තකට කරන නිසාද මට බ්‍රාහ්මණය බුදුවරයාය කියලා කියනවායි කියලා තමයි පෙන්වන්නේ. ඒ නිසා බුදුහාඳුරන්ගේ බුදු ගුණ මේ අත්තන්ගේ හිතට ගන්න. ඒ අරගෙන බුදු ගුණ මෙනෙහි කරන්න, බුදු ගුණ භාවනා කරන්න. එතකොට කවදාවත් බුදුහාර ගැන සැකෙන්නේ නැහැ. ධර්මයත් එමය සුට්ටු අක්කාති තාම හොඳට දෙසූ දාමක් අපිට තියෙන්නේ. ආදි කල්යාණං මජ්ජේ කල්යාණං පරියෝසాన කල්යාණං සාත්තං සබ්බංජනං කේවල පරිපූර්ණං බ්‍රහ්මචර්යම් ප්‍රකාශේති. නේද? මුල හොඳට දේශනා කළා, මැද හොඳට දේශනා කළා, අග හොඳට දේශනා කළා, අර්ථ සහිතව දේශනා කළා, ව්‍යංජන සහිතව දේශනා කළා, හැම පැත්තෙම පරිපූර්ණව දේශනා කළා. නිවන් මඟක් පෙන්වා දෙන දහමක් තමයි බුදුහාර දේශනා කළේ. දැන් මෙයාට අන්න මුල මැද අග යහපත් කියන එක තේරෙනවනේ. එතකොට මෙයාට මට කියන්න ඇයි බුදුහාඳුරන්ගේ ධර්මයේ මේ තරම් අර්ථ සම්පන්න වෙන්නේ? කරුණු 6ක් නිසා. මෙයාට වලදීද? සංකාසනා, ප්‍රකාසනා, විවරණා, විභජනා, උත්තානී කම්ම පඤ්ඤත්ති.
සංකාසනා කියන්නේ මොකද? සංකිට්ඨේන කාසනා සංකාසනා පඨමං කාසනා ප්‍රකාසනා විත්තරණා විවරණ විභාග කරණං විභජනා පාකට කරණං උත්තානි කම්මං පාකාරේ ඥාපනං පඤ්ඤත්ති. ඕමයි නෙත්තිප්ප කරන අට කතාව සාත්තං කියන වචනේ විස්තර කරන්නේ. ඒ කියන්නේ සංකාසනා කියන්නේ පින්නතුනි කෙටියෙන් කීම. බුදුහාඳුරන්ගේ එක ක්‍රමයක් තමයි මුළු ධර්ම දේශනාවම මේ වාක්‍ය 3-4කින් කියනවා. උදාහරණයක් කියන්න බලන්න. දැන් ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ පළවෙනියම පටන් ගන්න තැන බුදුහාර දේශනා කරනවා මොකද්ද? ද්වේමේ වික්කවේ අන්තාපබ්බජිතේන සේවිතබ්බා යෝචායන් කාමේසු කාමසුකල්ලිකා නියෝගෝ හීනෝ ගම්මෝ පෝතු ජනිකෝ අනරියෝ අනත්ත සංහිතෝ අත්තකිලමතාන යෝගෝ දුක්ඛෝ අනරියෝ අනත්ත සංහිතෝ ඒතේතේ උපවන්තේ අනුපගම්ම මජ්ක්‍ධිමා පටිපදා තථාගතේන අපි සම්බුද්ධා. අහලා තියෙනවනේ? ආන්න බලන්න. ඒ මුළු සූත්‍රයේම සාරය විතර තියෙනවා. අන්න ඒකට අපි කියනවා සංකාසන. සංකිට්ඨේන කාසනා සංඝා. පඨමං කාසනා. දැන් සමහර ධර්මදේශනා බුදුහාර කිසිම දෙයක් අහන්න එක සැරේට දේශනා කළා. මම දැසින් මේ භික්කවේ ධම්මා පබ්බජිතේන සේවිතබ්බා. ඔය ඉතින් උඟ තැන්වල තියෙනවා. දැන් අංගුත්තර නිකායේ තියෙන උඟ කරුණු තීනිමානේ භික්කවේ පඬිත ලක්කනානේ. ඔය වගේ කිසි දෙයක් 아무දු නැහැ. ධර්ම කාරණේම එක සැරේට ප්‍රකාශ කරා. ඒ තමයි ප්‍රකාශනය කියන්නේ. සංකාසනා ප්‍රකාශනා විවරණ නුවන්සේ කොටස් කරලා පෙන්නවා. නේද? විවරණය කළා. වගේ විභජනා කොටස් වලට බෙදලා පෙන්නවා. උත්තානිකම්ම මතු කරලා පෙන්නවා අර්ථය. ඒ වගේම පඤ්ඤත්ති මෙහෙම කළොත් මෙහෙම වෙයි කියලා කිව්වා. ඒ නිසායි බුදුබණ ස්වාක්කාත පින්නතුනි. සාත්තං කිව්වේ ඒකයි. ඒ වගේම සබ්බෙන්ජනං කියන එකත් ওই වගේම කරුණු හයක් තියෙනවා පින්නතුනි. නේද? බැංජේති යත්තෝ ඒතේනාති බැංජනානේ අර්ථය බඳින්න තමයි ව්‍යංජන කියන්නේ. අක්කර පද බැංජන ආකාර නිරුත්ති නිද්දේශ කියලා ඔය විස්තර කරලා තියෙනවා. ඒ නිසා මේ ධර්මය ආවට ගියාට එකක් නෙවෙයි. උන්වහන්සේ සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් මුළුල්ලේ පෙරුම් පුරල උගන්වපු බණක්. ඒක නිසා කාටවත් කියන්න බෑ මෙන්න මේ සූත්‍රයේ තියෙන එක වැරදි එකක් කියලා. ඒ තරම් සුවිශාලයි. උදාහර එක තැනකදී කිව්වනම් මේක මෙහෙමයි කියලා ආයි තැනකදී නෑ ඒක එහෙම වෙන්න බෑ මෙතනටයි ගැලපෙන්නේ කියලා කවදාවත් එහෙම කියන්නේ නෑ. එහෙනම් බුදුහාරගේ වචන දෙකක් නෑ. නේද? එතකොට මේ ලෝකේ දුකයි කියලා දුක්ඛේ ලෝකෝ පතිට්ඨිතෝ කියපු බුදුආදරෝ මොනම හේතුවක් නිසාවත් ලෝකේ සැපේ පිට පිහිටා තියෙනවා කියලා කවදාවත් කියන්නේ නැහැ. ඒක නිසා බුදුහාඳුරන්ගේ ධර්මයේ තියෙන ඊටාම සුවිශේෂත්වය ඒකයි. එතකොට ඒ නිසා බුදුහාරගේ බුදුබණ ඉගෙන ගත්ත කිසි කෙනෙක් ධර්මයේ ගැන සැක හිතන්නේ නැහැ. ධර්මයේ හරියට තේරුම් ගත්තේ නැති අය තමයි විවිධ සැක ඇති කරගෙන ධර්මයේ පිළිබඳ ගැටලු ඇති කරගන්නේ. සංඝයා පිළිබඳවත් එහෙමයි සුප්‍රතිපන්න නේද උජුපටිපන්න ඥායපටිපන්න සාමීචිපටිපන්න ඒ ආහුණෙය්‍ය පාහුණෙය්‍ය දක්ඛිනේය අංජලිකරණීය මේ සංඝයාගේ සංඝ ගුණ සීකරන අය කවදාවත් සංඝයා මේ ගුණයන්ගෙන් යුක්ත නැහැ කියලා හිතන්නේ නැහැ. එබඳු ඇත්ත තමයි සංඝයා ආරක්ෂා කරගන්න මහන්සි වෙන්නේ. නේද? මේ ඇත්ත හිතන්න වර්තමාන වුණත් මේ භික්ෂුන් වහන්සේලා ඒ ආර්ය සංඝයාගෙන් පවතගෙන එන පිරිසක්. අවිච්ඡින්න පිරිසක්. නේද? ඒ ගුණ සඳහා උත්සාහ කරන පිරිසක්. ආරෂ්ඨාංග මාර්ගයේ ගමන් කරන්න මහන්සි ගන්න පිරිසක්. මේ ඇත්ත හිතන්න මේ භික්ෂුන් වහන්සේලා ටික නැති වුණු දවසට මේ මොන තරම් කතා කරත් පින්නතුනි මේ පන්සල් එහෙම නැත්නම් මේ පොතපත මේ යාන වාහන මේ ඉඩකඩම් මේ අනිකුත් තියෙන ඕනම දෙයක් පින්නතුනි පන්සල් වලට කොච්චර පූජා කළත් භික්ෂුන් වහන්සේලා නැත්තම් ඒවා කිසිදු ප්‍රයෝජනයක් නැහැ. ඒ නිසා මේ අතෝ විශේෂයෙන්ම පන්සලේ හාමුදුරුවෝ ආරක්ෂා කරගන්න මහන්සි වෙන්න ඕන. හාමුදුරුවන්ගේ ගුණධර්ම ගැන සැක හිතන්න නරකයි. උන්වහන්සේලාගේ සංඝ ගුණ සීකරන්න ඕන. සීකරමින් ආර්ය පුජ්‍යල සංඝයාටයි අපි සලකන්නේ කියලා විශ්වාසයෙන් යුක්තව දන් පහන් පුදන්න ඕන. උන්වහන්සේලාට අසනීප වුණාම ලෙඩ දුක් හැදුනම නේද? ඒ හැම අවස්ථාවකම දායකත්ව පීඨ වෙන්න ඕන. නේද? දැන් අපි පැහැත් හිතන්න අවුරුදු 10න් 12න් ගෙදර අත්තරලා ඇවිල්ලා නේද? 70ක්ම 100 ගාණක් ඇවිල්ලා පන්සලකට වෙලා අපි ඉන්නේ. මොකද අපිට අම්මලා තාත්තලා නැතුව නෙමෙයි. අයියලා අක්කලා නැතුව නෙමෙයි. ජීවත් වෙන්න ක්‍රමයක් නැතුව නෙමෙයි. මේ පොඩි හාඳුරු කොච්චර හොඳට ආරක්ෂා කරගන්න ඕනද? ඒ නිසා මේ එක්කෙනෙකුට කියලා බලන්න සාමාන්‍යයෙන් එක මාසයක් පුළුවන්ද සිවුරක් දරාගෙන ඉන්න කියලා?
ලේසි වැඩක් නෙවෙයි පින්නතුනි. හරිම අමාරුයි. ඉතින් ඒ නිසා මෙන්න මේ මහාන වෙලේ ඉන්න වික්ෂුන් වහන්සේලා නේද පෘථග්ජනකම නිසා වැරදි අඩුපාඩු ඇති වෙන්න පුළුවන්. ඒවා අපි බොහොම ආදරෙන් කියලා දීලා නේද මාතික මාතා කතාවේ කියලා දෙන්නේ. අන්න ඒ වගේ අම්මල වෙන්න ඕන. ඒ වගේ තාත්තල වෙන්න ඕන. එතකොට තමයි වික්ෂුන් වහන්සේලා ආරක්ෂා කරගන්න පුළුවන් වෙන්නේ. සංඝ ගුණයට ගරු කරන්න ඕන පින්නතුනි. සංඝයා ගැන සැක හිතන්න නරකයි. ඒ වගේම පෙර භවය. දැන් සමහර වෙලාවට මම අර මුලිනුත් කියලා දුන්නේ කාංකා විතරණේදිත් නේද? මේ ඇත්තන්න මගේ ගිය භවයේ හිටියද කියලා සමහර අයට සැකයි. නේ? මැරිලා ඇත්තනම ඊළඟ භවයට යයිද කියලා සැකයි. නේ? ඒ නිසා මම මේ අත හිතන්නේ එහෙම පෙර භවයක් තිබුණ නැත්නම් අපිට මේ භවය ඇති උනේ කොහමද? මොකද්ද හේතුව? නේද? බුද්ධ ආගමේ තියෙන කොහොමද? කම්මස්ස විපාකා වත්තන්ති විපාකෝ කම්ම සම්භව. තස්මා පුනබ්බවෝ හෝති එවං ලෝකෝ පවත්තති. නේ? කම්මස්ස විපාකා වත්තන්ති කර්මයේ විපාක තියෙනවා. විපාකයෙන් නැවතත් කර්මයක් ඇති වෙනවා. ඒ නිසා පුනර්භවය ඇති වෙනවා. මෙන්න මෙහෙමයි ලෝකේ පවතින්නේ කියලා. උදාහරණයක් පැහැදිලිව දේශනා කළා තියෙනවනේ. ඒ නිසා අපි අන්න ඒක තේරුම් අරගෙන පින්නතුනි ඒ අතීත භවය ගැන අනාගත භවය ගැන නේද ඒව ගැන සැක කරන්න නරකයි. ඒ වගේම බුදුහාරෝ දේශූ ශික්ෂාපද නේද බුදුහාරු පිරිනුවම් පාපු වෙලාවෙම ප්‍රශ්නයක් ආවනේ මාස දෙක තුනක් යනකොට. සමහර කිව්වනේ බුදුහාරු දේශනා කරේ සතර පරාජිකා විතරයි. අනිත් ඒවා ඔක්කොම කුද්දාන කුද්දක් කිව්වා. දැන් කුද්දාන කුද්දේ ශික්ෂාපදේ නේද? සමහර කිව්වා සතර පරාජිකයි සංඝාසයේ සරණු ඉතුරු ටික ඔක්කොම කුද්දාන කුද්දක් කිව්වා. සමහර කිව්වා සතර පරාජිකා සංඝාසයේ අනියත දෙක ඇරුණම අනිත් ඒ කොහොමම කිව්වනේ. නේ? දැනටත් අපේ ඇත්තන කොච්චර ශික්ෂාපද ගැන සැක තියෙනවද? මේ කාශ්‍යප ආන්දරු ගත්ත තීරණේ හරිම හොඳ එකක් නේ ප්‍රථම ධර්ම සංගායනාවේදී. උන්වහන්සේ කිව්වේ මොකද්ද? කිසිම ශික්ෂාව අපි වෙනස් කරන්නේ නැහැ. ඔක්කොම ආරක්ෂා කරමු. නේ? එහෙනම් වැරදිලා හරි කට්ටියක් මේක විදියට වෙනස් කරමු කිව්වනම් දැන් මොකද වෙන්නේ? සමහරලාට ප්‍රධාන ශික්ෂාවක් නැති වෙන්න පුළුවන්. නේ? බුදුහාර දේශනා කරපු ශික්ෂා උන්වහන්සේ හරියට කල්පනා කරලා දේශනා කළේ. ආවට ගියානේ මේ සම ශික්ෂාවකටම පදනමක් තියෙනවා. තේරුණාද? ඉතින් ඒ නිසා අපි මේ ශික්ෂා කඩන්න නරකයි. ඒ වගේම පින්නතුනි පටිච්චසමුප්පාදේ මම මේ මුලින් දැන් පෙන්නුවානේ පටිච්චසමුප්පාදේ. බුද්ධ ආගමේ තියෙන හදවත තමයි පින්නතුනි පටිච්චසමුප්පාදේ කියන්නේ. නේද? මධ්‍යගත ඉගැන්වීම කියලා විද්වතුන් පෙන්වා දීලා තියෙන්නේ. ඊය බුදුහාරම දේශනා කරානේ යමෙක් පටිච්චසමුප්පාදේ දකීද ඔහු ධර්මයේ දකී. යමෙක් ධර්මයේ දකීද ඔහු මා දකී. දැන් බුදුන් දකින්නවා කියන්නේ මොකද්ද? පටිච්චසමුප්පාදේ දකින්නවා කියන්නේ. නේ? මෑත පටිච්චසමුප්පාදේ කියන තියෙනවනේ නේද? ඉතින් ඒ නිසා අවිජ්ජා පත්‍ය සංඛාරා කියලා ද්වාදසාංග පටිච්චසමුප්පාද තමයි අපේ ඇත්ත උඟ දෙනෙක් දන්නේ. ඒ පටිච්චසමුප්පාදේ පිටුතුනි හොඳට දුක පිළිබඳව කරන විවරණයක් මෙතන පෙන්නන්නේ. දුක තේරුම් ගන්න කොහොමද කියලා තමයි පටිච්චසමුප්පාදෙන් අපිට කියලා දෙන්නේ. ලෝකයේ ස්වභාවය තේරුම් ගන්න කොහොමද කියලා. ඒ නිසා ඒව අපි හොඳට හිතට ගන්න ඕන. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස. ඊළඟ කාරණේ තමයි සීලබ්බත පරාමාස. ඒ කියන්නේ පින්නතුනි වැරදි වෘත. නේද? අදවුත, ගෝවෘත, කුක්කුරුත, ඔහොම පංචතාපයෙන් ශරීරයේ තැවීම, ඇඟේ මඩ දූවිලි තවරාගෙන සිටීම, ඔය වගේ විවිධ ඒවා ඒ කාලේ කරානේ කට්ටිය. ආන්නේ වෘත. දැනටත් ඉන්නේ සමහර විටනවා අසවල් තැනින් තමයි පින් ලැබෙන්නේ. නේද? අසවල් දේවාලයට යන්න ඕන, අසවල් බෝධියට යන්න ඕන, අසවල් පන්සලට යන්න ඕන, අසවල් තැනට යන්න ඕන. මේව කියලා එක එක සමහර විදියට විවිධ දෘෂ්ටිගතික වෙලා තියෙනවා. ඒක තමයි පින්නතුනි මෙතෙන්දි පෙන්වන්නේ. දැන් ඒ නිසා ඒ දක්වාම දැන් සීලබ්‍රත පරාමාසය කියන්නේ වැරදි වෘත. ඒ කියන්නේ බල්ලෝ වගේ, ඒ වගේම හරක් වගේ, නැත්නම් ඇඟේ මඩ දූවිලි තවරා උයි වගේ ඒවයි අන්තිමට එනකොට අන්න අර දේපවා දක්වාම පින්නතුනි විස්තර වෙනවා. සීලවෘත පරාමාස. තේරුණාද? ඒ වගේම සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාස කාමරාග. කාමයෙන් දැවෙන හැටි. නේද? මෙයාට දන්න බුදුහාර විගන්නේ අත්ති බික්කවේ කාමස් අස්සාදෝ. මහණෙනි කාමයේ ආස්වාදයක් ඇත. ඒ ආස්වාදයේ වගේම ආදීනවයකුත් ඇත. නේද? අපි කොච්චර කාමයන් විඳින සැපය හරියට පොතේ උගන්වන්නේ කොහොමද? කණ්ඩූයනේ විය වනස්ස සුඛාභිමානෝ. හරියට දදයක් කුෂ්ඨයක් කසනකොට ඇති වෙන සනීපේ වගේ කියලා. ඒ වයිදී හරියට දැන් මෙයාට දද කුෂ්ඨ හැදිච්ච අය ඒක කසනෝ ඉවරයක් නැහනේ.
කසල ඉවරුනාම විශාල සනීපයක් දැනෙනවා. හැබැයි කසනකොට හරි සනීපයක් දැනෙන ඉවරුනාම හරිම වේදනාවන්නේ. ඒ වගේ. කාම සම්පත් විඳිනකොට හරිම සනීපයි. නමුත් ඒක පින්නතුනි භාගයක් විතර නැත්තම් අවසන් වෙනකොට හරියට වේදනයි. දැනෙනව නේද ඒක? ආන්න බලන්න. මේ වගේ තමයි කාමයේ කියන එක. ඇහැ පිනවන්න, කන පිනවන්න, නාසය පිනවන්න, දිව පිනවන්න මේවට අපේ ඇත්ත හරි කැමතියි. හැබැයි පිනවල ඉවරුනාට පස්සේ ඇති වෙන ප්‍රශ්න එමටයි. නේ? ඒක නිසා අපි මෙන්න මේවා හොඳට තේරුම් ගන්න ඕන. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බද පරාමාස කාමරාග කියු එකයි. කාමයෙන් දැවෙනෝනේ නත්ති රාග සමෝ අග්ගී රාගය හා සමාන ගින්නක් නැත. එඳ වංගි සාඳුරුච්චුවේ කාම රාගේන දයිහාමේ චිත්තං මේ පරිදයියති සාදු නිබ්බාපණම් බ්‍රූහි අනුකම්පාය ගෝතම අනේ මේ ආනන්ද හාඳුරුනේ මගේ හිත කාමයෙන් රාගයෙන් පිච්චෙනෝ පිදිස්සෙනෝ වගේ. මොකද කරන්න ඕන කියලා මතකනේ සිද්ධිය. අර කාන්තාවක් දැකලා වංගී සාඳුරු පාරේ වඩිනකොට උන්වහන්සේ කාන්තාවක් දැකලා උන්වහන්සේගේ හිත රාගයෙන් පිච්චෙන්න ගත්තා. ඒ වෙලාවේ තමයි කිව්වේ. ඒ වෙලාවේ බුදුහාරු මේ ආනන්දහාරු දේශනා කරේ කොහොමද? අසුභායි චිත්තම් භාවේත. ඉක්මනට අසුභේ වඩන්න. කොහොමද අසුභේ වඩන්නේ? බුත බස්තේ තචෝ නද්දේ උරගන්ටි පිසාචිනී නවසෝතානි තේකායේ යානි සන්දන්ති සබ්බදා. මේ වංගිස තේර ගාතාවේ තියෙන්නේ. අපේ මව්පක්ෂයත් කවදාවත් නරක විදිහට හිතන්නේ පොතේ තියෙන එක මං කියන්නේ. හරිද? මේ ශරීරය කියන්නේ හැමෙන් වහපු අසූචි හෙලියක්. නම දොරකින් මොනවද වැగిරෙන්නේ? කුණු. නේද? සත්‍යේ ඉමස්ස කායස්ස අන්තෝ බාහිරතෝසියා දණ්ඩං නූන ගහෙත්වාන කාකේ සෝනේච වාරේ. කටින් අත දාලා ගැහුවොත් ශරීරයේ කන පිට මොකද වෙන්නේ? පොළු කෑල්ලක් තියාගෙන ලී කෑල්ලක් තියාගෙන බල්ල කපුට එලවන්න වෙනවනේ. කවුරුත් ඇවිල්ලා මේ ඇතුල් පැත්තේ තියෙන ඒ එළියට ආවොත් කවුරුත් ඇවිල්ලා අත ගායිද? ඉඹීද? කාම රාගය ඇති වෙනකොට එහෙම හිතන්න ඕන. රූප රාගය රූපේට ඇති කර ගන්නා වූ රාගය නේද? ඒවා පින්නතුනේ රූපාවචර ධානය ඇති කර ගැනීම දක්වාම විස්තර වෙනවා. එතකොට සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටිග ඊළඟට කේන්තිය. මම දන්නේ අපේ අත්තන්ට හරියට කේන්ති යන කට්ටියන්නේ. පොඩ්ඩක් අත්තන් කේන්ති යනවනේ නේද? පොඩ්ඩයි බැලුවත් වැරදි, ඇහුවත් වැරදි, නෑහුවත් වැරදි නේද? කොහොමනේ සමාජයේ ඉන්නකොට අපේ කට්ටිය. ඉතින් විශේෂයෙන්ම වැඩි හිටි වෙනකොට මේක අපිට හොඳට තේරෙනවානේ. වැඩි හිටියාට තමයි හුඟක් කේන්ති යන්නේ. ඒ වගේම ලාබාලායටත් වැඩි හිටියෝ නිසා හරියට කේන්ති යනවා. නේ කියන දේ අහන්නේ නැහැ, කොච්චර කිව්වත් අහන්නේ නැහැ, බැරි නම් බැරි විදියට ඉන්න ඕන ඔම කියලා. බයිනෝ නේද? බලන්න. ඉතින් ඒ නිසා හරි කල්පනාවෙන් කේන්තිය. නේද? නත්ති දෝෂ සමෝ කලී ද්වේෂය හා සමාන අපරාධයක් නැහැනේ. යෝ මේ හත්තේච පාදේච කන්න නාසංච චේදී සුඛිතෝ හෝතු සෝ රාජා නහි කුජ්ජන්ති මාදිසි. යම් කිසි රජ කෙනෙක් මගේ අත්පා කන්නාසාදිය කැපුවද ඒ රජුරෝ සුවපත් වේවා. ඇයි සුවපත් වේවා කියන්නේ? නහි කුජ්ජන්ති මාදිසි. මං වගේ කෙනෙක් කේන්ති ගන්න එක වැරදි. මේ අත බෞද්ධයා රූපවාහිනියෙන් බණහන අය, බෞද්ධයා රේඩියෝ එකෙන් බණහන අය. ඒ නිසා නිතර බණ දහම් අහන අය මේ අත කේන්ති ගන්න නරකයි. වැරදිලා හරි කේන්ති ගත්තොත් මේ අහන බණෙන් ඇති ප්‍රයෝජනයක් තියනවද? ඒකයි. ඒ නිසා අපි මොන හේතුවක් නිසාවත් කේන්ති ගන්න හොඳ නැහැ. ඉතින් ඒ මොකද බුදු සමය උගන්වන්නේ කොහොමද? යම් කිසි කෙනෙක් යෝවේ උප්පතිතං කෝදං රතං බන්තං වදාරේ. යම් කිසි කෙනෙක් උපන්නා වූ ක්‍රෝධය එක සැරේට යටපත් කරනවා නම් එයා තමයි නියම රියදුරා. ඒ නිසා මොන හේතුවක් නිසාවත් කේන්ති ගැනීම බුද්ධ ආගම අනුමත කරන්නේ නැහැ. ධම්මපදයේ මුල හරියම තියෙන්නේ මේ අත්තන්න මතක ඇතිනේ මොකද්ද? අක්කොච්චි මං අවදි මං අජිනි මං අහාසි මේ මට ගැව්වා මට බැන්න මාව පැරද්දුවයි කියලා කේන්ති ගන්නෑ අපි බෞද්ධයෝ. පරදුක්ඛූප දානේන අත්තනෝ සුඛමිච්ඡති. යම් කිසි කෙනෙකුට දුකක් දීලා අපිට සැපක් බලාපොරොත්තු වෙනවා නම් එතන තියෙන වෛරය. නේ? වෛරයෙන් වෛරේ නොසන්සිදේ නහි වේරේන වේරානි. අර තියෙනවනේ. ඉතින් ඒ නිසා මොනම හේතුවක් නිසාවත් කේන්ති ගන්න එක නරකයි. කේන්ති නොගෙන ඉන්න පුළුවන් නම් මෛත්‍රිය පුරුදු කරන්න පුළුවන් නම් සමාජයේ ගැටලු තාම අඩු වෙනවා පින්නත. එතකොට බලන්න දැන් මෙතන දසංගෝජන වල එකක් තමයි පටිගය. පටිගය කියන්නේ ওই කේන්ති ගැනීම.
ඒකට සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාම රාග පටිඝ රූප රාග. නේද? රූප රාගය කියන්නේ රූපාවචර බ්‍රහ්ම ලෝකවල ඉපදින්න ඇති ආසාව. නේ? ඒබඳු බ්‍රහ්ම ලෝක කීයක් තියෙනවද පින්නතුනි? 16ක් තියෙනවා නේද? බ්‍රහ්ම පාරිජහජ්‍ය බ්‍රහ්ම පුරෝහිත මහා බ්‍රහ්ම පරිත්තාබ අපමානාබ ආවසර පරිත්ත සුභ අපමාන සුභ සුභකින්න වේහප්පල අවිහ සුදස්ස සුදස්සි අකනිතා ඔහොම කියලා බ්‍රහ්ම ලෝක 15ක් තියෙනවා. අසඤ්ඤ සත්‍යයත් එක 16ක් තියෙනවා. නේද? එතකොට රූපය ගැන ආසාව ඇති කරගෙන රූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදින්න සමහර අය විතක්ක ਵਿਚාර පීසුක එකකතා සහිත පටවජ්ජාදී ලැබුවොත් ඒ ඇත්තන්ට පුළුවන් බ්‍රහ්ම පාරිසජ්‍ය බ්‍රහ්ම පුරෝහිත මහා බ්‍රහ්ම කියන බ්‍රහ්ම ලෝකවල උපදින්න. විචාර පීසුක එකකතා සහිත ဒုတိ ය ඥානය ලැබුවොත් එයාලට පුළුවන් පරිත්තාප අපමානාප ආබස්සර කියන බ්‍රහ්ම ලෝක තුනේ උපදින්න. ඒ වගේම පිනොතින් පීත සුඛ එකකතා සහිත තතිය ඥානය ලැබුණොත් ඒ ඇත්තන්ට පරිත්ත සුභ අපමාන සුභ සුභකින්න කියන බ්‍රහ්ම ලෝකවල උපදින්න පුළුවන්. ඒ වගේම සුඛේ කග්ගතා සහිත චතුත්ථ ඥානය කියන එක ලැබුවම වේහප්පල බ්‍රහ්ම ලෝකෙ උපදින්න පුළුවන්. ඒක සූත්‍ර අභිධර්ම ක්‍රමයට පින්නතුනි. එතකොට පංචම ඥානය කියන එකත් අභිධර්ම ක්‍රමයට තියෙනවා. උපේක්ඛේ කග්ගතා සහිත පංචම ඥානය කියලා. මේ පංචම ඥානය ලැබුවොත් අවිහ අතප්ප සුදස්ස සුදස්සි අකනිතා කියන මේ බ්‍රහ්ම ලෝක හැම මේ පංචවිධ සුද්ධාවාසයන්නි උපදින්න පුළුවන්. ඒකට සූත්‍ර ක්‍රමයට නම් 4යි තියෙන්නේ පින්නොතනි. අභිධර්ම ක්‍රමයට 5ක් තියෙනවා තල බ්‍රහ්ම තල. නේද? ඒවා 16ක් තියෙන්නේ බ්‍රහ්ම ලෝක වශයෙන්. ඉතින් ওই විදිහට තමයි පෙන්වා දීලා තියෙන්නේ. ඒවයි උපදින්න සමහරත්ව රූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදින්න භාවනා කරනවා. කාම රාග පටිඝ ඒකට කාම රාග පටිඝ රූප රාග අරූප රාග. සමහර අය හිතනවා අයියෝ මේ රූපයෙන් හරි කරදරයි. කැපෙනෝ, කැඩෙනෝ, තුවාල වෙනෝ. දැන් වාඩි හිටියොත් නැගිටින්න බෑ. නැගිට්ටොත් වාඩි වෙන්න බෑ. නේද? එහෙම හිතනව නේද මේ අත්තන්ට? එතකොට එහෙම හිතලා රූපය ගැන කලකිරිලා භාවනා කරාම අන්න මේ අත්තු ගිහිල්ලා නේද? ආකාශය අනන්තයි, ආකාශය අනන්තයි. අන්තෝ ආකාශෝ කියලා භාවනා කරාම ආකාසානං ඡායතනෙ ලැබෙනවා. නේද? ඒ වගේම විඥානං අනන්තං කියලා විඥානය අනන්තයි කියලා භාවනා කරාම විඥානං ඡායතනෙ ලැබෙනවා. ඒ වගේම නත්ති කිංචි කියලා කිසිවක් නැති කියලා ශූන්‍යතාවය අරමුණු කරගෙන භාවනා කරාම ආකින්චඤ්ඤායතනෙ ලැබෙනවා. නේ? ඇත්තේද නැත කියලා පින්නතුනි නේව සංඥා නා සංඥායතනෙ ලැබෙනවා. ඔය ඉතින් කියන්න වගේ ඉක්මනින් ලැබෙන්නේ නැහැ. නමුත් ප්‍රායෝගිකව තමන් කරලා බලන්න ඕන. බුද්ධ පොතේ උගන්වනවා යම් කෙනෙක් මේ වහි යෙදෙනවා නම් ඒ ඇත්තන්න මේවා ලබා ගැනීමේ කිසි අපහසුාවක් නැති බව. ඒ නිසා අරූපාවචර බ්‍රහ්ම ලෝක මේ අත අහලා තියෙන්නේ බ්‍රහ්ම ලෝක 4ක් තියෙනවා අරූපාවචර. ඒවයි උපදින්න ওই විදියට. ආකාසානං ඡායතන, විඥානං ඡායතන, ආකින්චඤ්ඤායතන, නේව සංඥා නා සංඥායතන කියලා ඔයි මේ අරූපාවචර බ්‍රහ්ම ලෝක 4ක් පිළිබඳව ධර්මයේ උගන්වනවා. ඒතොර දැන් සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටිඝ රූප රාග අරූප රාග මාන. මානෙ කියන්නේ මොකද්ද? මනිනෝ. දැන් අපි මනිනෝනේ මම සෙය්‍ය මාන සයිස මාන හීන මාන වශයෙන් වයින්නවා. උසස් කියලා මයින්නවා, මහා පහත් කියලා මයින්නවා, සමානයි කියලා මයින්නවා. සෙය්‍ය මාන සයිස මාන හීන මාන. ආයේ ආපහු මයින්නවා සෙය්‍ය මාන සෙය්‍ය සයිස මාන සෙය්‍යමාන සෙය්‍ය සයිසමාන සෙය්‍ය හීනමාන සදිස් සෙය්‍යමාන සදිස් සයිසමාන සදිස් හීනමාන හීන සෙය්‍යමාන හීන සයිසමාන හීන හීනමාන ඔහොම කියලා 9යි. ඊට පස්සේ මානය අතිමානය මානාතිමානය අදිමානය ඕමානය මිච්ඡාමානය අවමානය ඔහොම කියලා පින්නතුනි මානය කොටස් 9යි මාන සූත්‍රය. ඉතින් ඔය එකක් ගත්තමත් හරියට විස්තර. ඒතර මානේන මක්කටෝ හෝති අතිමානේන කුක්කුරෝ මානේ නිසා වඳුරෙක් වෙනවා අතිමානේ නිසා බල්ලෙක් වෙනවා. තේරුණා? ඒ නිසා නිහතමානීකම හරිම අවශ්‍ය එකක්. අපි දන්න භික්ෂුන් වහන්සේලා අතර නිහතමානීකම හොඳටම තිබිච්ච ආන්දර කවුද? සරුත්තාදර බොහොම හොඳයි. සරුත්තාදර. නේ කොච්චර නිහතමානීද? තදහු පබ්බජිතෝ ජාතෝ ජාතියා සත්ත්වස්සිකෝ අදම මහවන වෙච්ච පොඩි හාඳුරු කෙනෙක් මට අවවාද දෙනවා නම් මං ඒක පතිගන්හාවේ මුද්දනා හිස් මුදුනින් පිළිගන්නවා නේද? අපේ කට්ටිය එහෙම ගියයිද?
එනවද පඬිතුකම් පෙන්නන්න අපි දන්න ඔයිට වැඩිය කියලානේ අපි කට්ටිය කියන්නේ නේද? ඉතින් ඒ නිසා මොන හේතුවක් නිසාවත්යි මානෙ ඇති කර ගන්න අරගයි. මානෙ නිසා වඳුරු වෙනවා. අතිමානෙ නිසා බල්ලෝ වෙනවා. ඊළඟ භවයේ මේ අත වඳුරෙක් වෙන්න කැමති නම් අන්න මානෙන් ඉන්න ඕන. තේරුණාද? ඒකයි. ඒ වගේම පින්නතුනි මාන උද්දච්ච කියන්නේ මේ කලමුණු ස්වභාවය. වගේම අවිජ්ජා කියන්නේ පින්නතුනි දුක්ඛ සමුදය නිරෝධ මග්ග කියන චතුරාර්ය සත්‍ය නොදන්නා ස්වરૂපය. ඉතින් මෙන්න මේ කියන දස සංයෝජනයන් හොඳට තේරුම් ගන්න ඕන පින්නතුනි. මම ඊටාම කෙටියෙන් මතක් කළේ මේවා ඊටාම විස්තරාත්මක බුද්ධ ධර්මයේ උගන්වන පාඩම්. ඉතින් මේ මූලික පාඩම් ඉගෙන ගන්න ඕන මේ ඇත්තෝ. මං කියපු එක ප්‍රායෝගික ජීවිතයට එකතු කරගෙන බලන්න. බුද්ධ ධර්මයේ තියෙන මූලික කොටස් හොඳට ඉගෙන ගන්න. ඉගෙනගෙන හොඳට ඒ ඉගැන්වීම් පිළිබඳ මේ ඇත්තෝ අලුතෙන් පොත් මුද්‍රණය කරන්න ඕනේ නැහැ. තමන් පොතක් අරගෙන ලියන්න විවේකී වෙන්න වෙලාවක. ලියලා බලන්න තමන්ට කොච්චර මතකයිද කියලා. එතකොට තමන්ට තේරෙයි තමන් බෞද්ධ වශයෙන් කොච්චර බුද්ධ ආගම දන්නවද කියලා. ඒක හරිම අවශ්‍ය එකක්. ඒ ඉගෙන ගැනීම පින්නතුනි තමන්ගේ ජීවිතේට ඉතා වටින එකක්. සෝතානුදත කියලා අංගුත්තර නිකායේ දෙවෙනි පොතේ සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයේ බුදුහාර දේශනා කරනවා යම්කිසි කෙනෙක් මෙන්න සුතාදතා වචසා පරිචිතා මනසානුපෙක්ඛිකා දිට්ඨියා සුප්පටි විද්දා කියන කරුණු පහට අනුව පින්නතුනි ධර්මයේ ඉගෙනගෙන හරි සිහි කල්පනාව නැතුව මරුණත් අනිවාර්යයෙන්ම යහපත් තැනක උපදිනවායි කියලා. ඒ නිසා බණ නිතර ඉගෙන ගන්න. බණ අධ්‍යයනය කරන්න. බණ අනුව ජීවිතය සකස් කරගන්න. අද දවසේ මේ පින්කමට දායකත්වයේ දරනවා බී.ඒ. සෝමාවතී මාත්මිය ඇතුළු පවුලේ සියලුම දෙනා අංක 220 කෝංගහ හේන කොරතොට පදිංචි වෙලා ඉන්නේ ඇත්තෝ. බලාපොරොත්තු වෙනවා දෙමව්පියන් දෙදෙනා ඇතුළු බී.ඒ. සෝමදාස, බී.ඒ. ගුණසේන, නිමල් පුෂ්පකුමාර, බී.ඒ. මේරිනෝනා, බී.ඒ. විජේරත්න පුතා, බී.ඒ. පියසේන, සිරිවර්ධන පුතා, එවැගේම පී.කේ. පත්මිනී, ශාන්තිලතා මෙනවිය, ලලිත් කුමාර රාජපක්ෂ මේ අත්ව කාටත් පින් අනුමෝදන් කරන්න. ඒ මිය ගිය සියලුම දෙනාට මේ පින් ලැබේවා අනුමෝදන් වේවා. ඒ අත්ව සුඛී සුවපත් වේවා නිදුක් නිරෝගී සුවය චිර ජීවනයේ දීර්ඝායු සම්පත් සලසා ගනීවා දිවියෝද නිවන් දකීවා කියලා සාදුකය. ඒ වගේම වයස අවුරුදු 87ක් වෙන බී.ඒ. සෝමවතී මෑණියන්ට නේද තෙරුවන් සරණින් නිදුක් නිරෝගී සුවය චිර ජීවනයේ දීර්ඝායුෂ ලැබේවා කියලා සාදුකය. වගේ වයස අවුරුදු 90ක් වන පී.කේ. සිමන් සිඤ්ඤෝ පියතුමානේ අවුරුදු 90ක් වෙනවා. ඉතින් ඒ අවුරුදු 90ක් වෙන තාත්තටත් තෙරුවන් සරණින් නිරෝගී සුවය චිර ජීවනයේ ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම දෙමව්පිය දෙදෙනා පෝෂණය කරන ඊතර සිටින ජයවර්ධන පුතණුවන්ට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලුම දූ දරුවන්ට, මුණුබුරු මිනිබිරියන්ට, ඒ වගේම ඥාතීන්ට, ඒ වගේම කොරතොට රජමහා විහාරයේ වැඩ සිටින නායක ආඳුර ඇතුළු සියලුම ස්වාමින් වහන්සේලාටත් සෙත් පතන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ සෑම දෙනාටමත් තෙරුවන් සරණ නිරෝගී සුවේ චිර ජීවනයේ දීර්ඝායු සම්පත් සැලසේවා දෙවියෝද නිවන් දකීවා කියලා සාදු. අවසනේ අපි කාටත් සසරින් එතර වීමෙන් ලබන අමා මහ නිවනින් සැනසීමම ලැබේවා කියලා නිවන් පාන. අපි දෙවියන්ට පින් දෙමු. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග අනුමෝදිත්වා චිරං රක්칸තු තං සදා. සිළු දෙනාටම තුනුරුවන් සරණයි. සාදු සාදු සාදු. සදේවතුනි සත්වක සිත් සතන් නිවාසන සාලමින් ඒ උතුම් වූ සතර මානුෂාසනාව පවත්වා වදාළ නුගේගොඩ ගංගොඩවිල පඤ්ඤෝදය ආරාමය ගාල්ල උණමටුන පීල්ලගොඩ පුරාණ චෛත්‍යලංකාර මහා විහාරයේ යන උභය මහා විහාරාධිපති කොළඹ විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය ආචාර්ය පූජනීය මඩිහේ සුගතසිරි ගෞරවනීය ස්වාමින් වහන්සේට උන්වහන්සේ මේ සිදු කරන්නා වූ අති උදාරතර ශාසනික මෙහෙවර තවත් চিරාත් කාලයක් නිදුක්ව නිරෝගීව ඔබ අප හැමදෙනා වෙනුවෙන් මේ උතුම් වූ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කරගෙන යාමට අවශ්‍ය කරන
ශක්තිය ධෛර්යය නිදුක් නිරෝගී චිරජීවන සම්පන්නිය සැලසේවායි අපි හැමදෙනාම සාදුනාද නන්වමින් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. එතුම් වූ ප්‍රාර්ථනාවත් සමගින් මේ සතරම දේශනයට පින්බර දායකත්වය ලබා දී කටයුතු කරන මේ පින්වතුන්ට ගෞරවනීය ස්වාමින් වහන්සේ වෙනුවෙන් පරිස්කාරයන් පූජා කරන්නට ආරාධනා කරමින් ජාතියේ පොදු නාලිකාව බෞද්ධ රූපවාහිනිය සදැහැති ඔබ වෙත මේ පැයදී විකාශය කළ විදේශනාව මෙන් නිමාවටපත් වෙනවා. සදාම් මෙසෝ ලක්වැසි ලෝවැසි ඔබ හැමදෙනාටම තුනුරුවන් සතු අනන්ත ගුණ පිළින් සියලු යහපතම උදා වේවා. සම්මා සම්බුදු සරණයි. Om